Hello travelers. ඉතින් අපේ බස් ටුවර් එකෙන් පස්සේ අපි කිව්වත් වගේම පොරොන්දුනත් වගේම මේ තමයි අපේ වෝකින් ටුවර් එක අයාචියෝ සිටි එකේ. අයිලන්ඩ් එකේ. ඔව්. ඉතින් ඔයාලට මේ පේනවා ඇති අපිට පිටපස්සෙන් තියෙන අපි ආපු ෂිප් එකට අමතරව තියෙනවා හයි ලක්ෂරි යොට් සෙට් එකක්. මාරම ලස්සනක් තියෙන්නේ. ඉතින් අපි හිතන් ඉන්නේ අපි බීච් එක පැත්තට ගිහිල්ලා මේ හයි shopping පාරක් දාලා බීච් එක පැත්තට ගිහිල්ලා නාලා පොඩි ෆන් එකක් කරන් එන්න. මේක මාරම ලස්සනයි. මේ පැත්තේ බීච් එක ගයිස් ඔයගොල්ලෝ කිව්වට විශ්වාස කරන්නේ නැහැ. ඒ නිසා අපිත් එක්කම යමු මේ පැත්තට ගිහින් බලමු. ඉතින් ෂිප් එකෙන් බහලා ආවලා පස්සේ ඔයාලා ජෙට් ස්කී පදිනවා නම් එතකොට ඇක්ටිවිටීස් තියෙනවා, හයිකින්, ටුවර් ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට මෙතනින් මේ ඔක්කොම බුක් කරගන්න පුළුවන්. මට පිටිපස්සේ තියෙන මේ අවුට්ලට් ඔක්කොම ඒ අයාචියෝ සිටි එකේ අයිලන්ඩ් එකේ කරන ඇක්ටිවිටීස් හා සම්බන්ධ දේවල් තමයි තියෙන්නේ. ඊට පස්සේ වෙනම තියෙනවා ඔයගොල්ලන්ට මේ පිටිපස්සෙන් පේන ඇති පොඩි මාකට් එකක් වගේ. එක ටූරිස්ට්ලට වෙන් වෙච්ච මේ වෙන් වෙලා තියෙන පොඩි මාකට් එකක්. අපි ඊට පස්සේ ගිහින් බලමු මේ මාකට් එකේ මොනවද තියෙන්නේ කියලා. ඔව් මං හිතන්නේ මේක මේ අයාසියෝ අයිලන්ඩ් එකේ මාකට් එක නේද? ඔව් මේ පැත්තේ තියෙනවා මේ අර ඈතට ගියාම අර පැත්තෙන් බුක් කරගන්නත් පුළුවන්. මේක අර ට්‍රේන් එකක් වගේ එකකින් යනවා සිටි ටුවර් එකක්. සිටි ටුවර් එකක්. ඒක බුක් කරගන්න පුළුවන්. එතකොට මේක ගොඩාක් තියෙනවා මේක ඇක්ටිවිටීස් අයාසියෝ අයිලන්ඩ් එකේ. අයිලන්ඩ් එක. දැන් අපිට නම් ඔප්ෂන් එකක් තිබ්බා අපි ෂිප් එකේ ආව නිසා අපේ මේවැකෙන්ම අපිට ටුවර්ස් බුක් කරන්න නේද? මේ අයිලන්ඩ් එකට වෙනම කෙනෙක් එනවා නම් මෙතනින් ඕනෙම ටුවර් එකක් ඒගොල්ලන්ට බුක් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පේන්නේ මේකේ මේ පර්මනන්ට් ටැටූ නන් නෙවෙයි. මෙන්න මේ වගේ මෙන්න මේ වයින් තමයි මේගොල්ලෝ ටැටූ කරන්නේ. මේ මෙතන තියෙනවා මෙහෙම ඔයාලට ඕන එකක් මෙතනින් තෝරලා මෙතනින් ටැටූ එකක් කරලා දෙනවා. මෙතන ප්‍රයිස් එක එහෙම තියෙනවා. අපි කිව්වත් වගේ ඔයාලට ওই පිටිපස්සෙන් පේන්නේ ඒෙන් ගන්න පුළුවන් සිටි ටුවර් පොඩි ට්‍රේන් එක. ඔන්න ඔතනින් තමයි ගන්න පුළුවන්. වව්. ඉතින් මෙතන අපිට මොනවද තියෙන්නේ? මෙතන තියෙනවා මේ අයිලන්ඩ් එකේ එක පික්චර්ස්. මේ අයිලන්ඩ් එක ගොඩක් ලොකුයි. ඒ කියන්නේ එක view points තියෙනවා මේ අයිලන්ඩ් එකේ නේද? මම හිතන්නේ ඔක්කොම මෙතන ගන්න දෙන පික්චර්ස් වලට. එකක් 5 යුරෝ වෙන්නේ. මේක ෆුල් ටූරිස්ට් අයිලන්ඩ් එකක් නේද? ඔව් මේකට ඔක්කොම ටූරිස්ට්ලා තමයි ඉන්නේ නේ. ඔව් දැන් අපි දෙන්නගේ පාටත් ඒ වගේ මේ වෙලාව මොකද ආව පොඩ්ඩක් සැරයි. සැරයි කියන්නේ. කෙනෙක් කිව්වා වගේ අර මේ කියන්නේ අර බෙල්ලොන්ගෙන් තවමික ලී වලින් එක එක අයිටම්ස් හදලා තියෙනවා. එතකොට අර පන් වලින් වියපු බෑග්ස් ඒ කැට්ස් අනම්මනම් ඒගොල්ලෝ අර ගොඩාක් හෑන්ඩ් මේඩ්ස් වලින් ගොඩක් ಜಾති මෙතන හදලා තියෙනවා නේ හදපුවා. ඉතින් මාරම ලස්සනක් තියෙන්නේ. ඉතින් ඔයාලට මේ පිටිපස්සෙන් පේන්නේ ජෙට් ස්කී යනවනම් මෙතනින් ඔයාලට මේ ඇඳුම් අර බුක් කරලා ගන්න පුළුවන්. ජෙට් ස්කී තියෙනවා, යක් තියෙනවා, පැඩින් වලට මේ බෝට්ස් තියෙනවා. මෙතනින් ඔයාලට ඒ එකට තමයි තියෙන්නේ. මෙතන ඔයාලට පිටිපස්සෙන් පේන්නේ මොකක්ද? බලකොටුවක්ද? අපි අර කලින් නැගපු කාසල් එක නේ. කාසල් එකක් තියෙන්නේ නේ. ගයිස් මේ අයිලන්ඩ් එක ගැන
පොඩි දෙයක් කියන්න ඕන. මේ අයිලන්ඩ් එක ඇත්තටම මාරම පිළිවෙලයි. හරිද? ඒ කියන්නේ මේගොල්ලෝ මේ ගාබේජ් මේ කළමනා කරලා තියෙන විදිහ. අනික මේකේ ගොඩක් ටැක්සි සර්විස් අපි කොහේ හරි ගිහින් බැස්සොත් ටැක්සි සර්විස් තියෙනවනේ අනිවාර්යෙන්. වාහන තියාගෙන දැන් මේ අයිලන්ඩ් එකේ එහෙම එකක් නැහැ. මේ අයිලන්ඩ් එකට එන කෙනෙක්ට සෙල්ෆ් ඒගොල්ලෝ මැප්ස් තියෙනවා. ඒව බලාගෙන තනියෙන් ඒ විදිහට තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ සිටි ටුවර් arrange කරලා තියෙනවා. ඒ වගේ හරි නැත්නම් තනියම walking tour හරි ඒ තමයි මේගොල්ලෝ මේ අයිලන්ඩ් එක arrange කරලා තියෙන්නේ නේද? ඒ අමුතරම මේ අයිලන්ඩ් එක කියන ගොඩක් rich ඔව් island එකක්. ගොඩක් rich island එකක් කියන්නේ ඒ කියන්නේ බැලු බලනකොට පේනවා නේද? ටූරිස්ට්ලාගෙන් උනත් ගසා ගසා ගන්න නැතුව ගන්නනේ. reasonable price දාලා ප්‍රයිස් තියෙනවා. දාලා තියෙනවා. අනික මේගොල්ලෝගේ shops වලත් එහෙමයි නේ. ඔව්. ඒ කියන්නේ අර එන්න අපෙන් ගන්න එහෙම එකක් නැහැ. මේගොල්ලෝ security කරන්න හොරෙන් අරයි එහෙමත් නැහැ. එහෙමත් නැහැ. මේගොල්ලෝ හරිම පිළිවෙලට මේ කියන්නේ ගසා ගන්න නැති විදිහට තමයි මේගොල්ලෝ මේ අයිලන්ඩ් එක පවත්වාගෙන යන විදිහට තමයි පේන්නේ නේද? මේකේ මේ මෙහෙම දාලා තියෙනවා ෆයින් එකක් ගහනවා විදියයි. එතකොට ප්ලාස්ටික් වෙනම. එතකොට මේ සිස්ටම් එක මේ පාගලා දාන්න තියෙන්නේ පල්ලෙහාට. දැන් නාලා ඉවරයි. නාලිවරයි ගොඩ දවසකට පස්සේ බීච් එකේ නේද? මේ අපේ නැවේ ආපු මේ ඔක්කොම මෙතන තමයි ඉන්නේ. ඔව්. ඔය ඉන්නේ ඔක්කොම අපේ නැවේ ආපු අය. නැවේ ආපු කට්ටිය ඉන්නේ නේ. ඔව් මේ මෙතන විස්තරයක් තියෙනවා මේ ෆ්‍රෙන්ච් දන්න කෙනෙක් ඉන්නවනම් ඔන්න විස්තරය බලා ගන්න පුළුවන්. අපි දැන් යමු අර පැත්තට පාට කන්න නේ. ඔව් මේක ගන්න පුළුවන්. ස්ට්‍රීට් ෆුඩ් මාල්. මේ සපත්තු දෙක අතේ. නේ? Wow. ගයිස් අපි ෂිප් එකෙන් එද්දී බාත් ටවල්ස් දෙකක් අරගෙන ආවේ නේද? ඔව්. මේ දැන් ඉතින් අපි එතන එලාගෙන ඉඳලා මේ ටික වැලි බහදාගෙන යනවානේ. ඔව් මොකද බාට දාන්න ආවේ නෑ මම. බෑග් එක බර වැඩි ඔව් අපි මොකද එක බෑගේජ් එකයි අරන් ආවේ මේ බජට් ෆ්ලයිට් වල ආව නිසානේ. ඔය අපි හෙලා මගේ තියෙනවද? ආති දෙන්නෙක් ඔක්ක මේ වැලි ගා ගන්න ඕනේ නෑනේ. බන්ටි ඔමඩ දැන් මොනවද කන්න අරන් දෙන්නේ? නැවට ගියාම බුෆේ තියෙනවා හොඳට. බෑ මට මෙහෙන් මේවා ඕන ස්ට්‍රීට් ෆුඩ්ස් මොනවා හරි ඕන. මේ ඇත්තට මේ නැද ගන්නේ නේ මේ ඔය නිගමු බීච් ගියා වගේ අනම්මන වඩේ මාළු බෙදලා ඉස්ස වඩේද? පිස්සු වඩේ. මේ ඉස්සර අපේ අතීතේ ඉතින් නිගමු බීච් කියලා ඒව ගණන් කරනවානේ. ඔව්. මෙතෙන්ට view එක පේන විදියක් මේ දැන් එතන උඩ ඉන්නේ නේ. ඉන්න මේ ස්ට්‍රීට් එක තනිකර තියෙන්නේ බාර් ඇන්ඩ් රෙස්ටෝරන්ට්ස් වයින් ෂොප් අනම්මන නේ ගොඩක් තියෙන්නේ. ඔව් අනික මාරම ලස්සනයි මේ ඔයාලට පේන්නේ. මාරම ලස්සනයි මේ ස්ට්‍රීට් එක. මේ දෙපැත්තෙම තියෙන්නේ මේ වයින් ස්ටෝර්ස් අනම්මන මේ බාර් එතකොට ෂොප්ස් අනම්මන ගොඩම රෙස්ටෝරන්ට්ස් තියෙන්නේ. ඔව් අනික බලන්නකෝ ඒ වගේ එන්ට්‍රන්ස් එක. ඔව් හරිම නෝමල් තියෙන්නේ මේ. ඒගොල්ලෝ හරිම සිම්පල් විදියට හරි යුනික් විදියට තමයි එක එක මේ වන් ස්ටෝර්ස් මේගොල්ලෝ ඩෙකොරේට් කරලා තියෙන්නේ. මේ බලන්නකෝ මේ මාර ලස්සනයි. නේ? Wow guys, me. Of course, Harry. My favorite Beach. Oh yeah.
the name? Granta. Granta. Yes. Granta. Thank you so much. Bye. Have a nice day. මොකක්ද ඒකේ නම? Granta. Granta. මේක ස්මූති එකක්ද? ෆ්‍රෙන්ච් වලින් කියන්නේ ග්‍රන්ථ කියලා. ස්මූතිත් නෙවෙයි ඒක හරිය මේ නිකන් අයිස් කර වගේ අර අයිස් මේවා වුණාම තියෙන්නේ මේ. වව්. ඔව් ෆස්ට් ටයිම් try කරන්නේ. ඔව්. ඒක මාරයි. එතන අයිස් එකට බ්ලෙන්ඩ් කරලා ඔව්. ඒක බොඩි එක නෑ. නැහැ ඔව්. මේක 5 යුරෝ වුණා. ලොකු කප් එක ගත්තේම. My craving. මෙතනින් ගත්තේ මාර ලස්සනයි එතන. Handmade. හොට් ඒවා. handmade ඔක්කොම chips. Handmade නේ. හරි. මාරම රසයි. එන්න. මම ඇවිල්ලා chips විශේෂඥයෙක්. ඒක රහයි තමයි. ඉතින් එහෙම ගමලා. එහෙනම් guys අපි දැන් නැවගාවට ආවා පොඩි shopping පාරක් එහෙම දාලා. ඉතින් මේ පාටම ලස්සන තියෙයි පාටම එක්ස්පීරියන්ස් එකක් ගත්තේ. අපි දෙන්න බීච් එකේ කාලයකට පස්සේ නාලා නේද? ඔව් අනේ. මාරම ලස්සනයි බීච් එක. ලොකු සීතලකුත් තිබුණ නැහැ. අවුවක් තිබ්බා අපි. දැන් පොඩක් සීතල වේගෙන එනවා. දැන් නම් පොඩ සීතලයි. එහෙනම් අපි ෆ්‍රාන්ස් වල අයාසියෝ අයිලන්ඩ් එකේ ඉඳලා අපි සමු ගන්නවා. මේ වීඩියෝ එක සමු ගමු නේද? එහෙනම් අමතක නොකර අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපේ ජර්නි එක තාම ඉවර නෑ. අපි යනවා තව ඩෙස්ටිනේෂන් එකකට. ඔව්. ඉතින් ඒ වෙනකන් අපිත් එක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. එහෙනම් අදට ගිහින් එන්න. බයි බයි. බයි බයි.